ඔයා ෆයිනල් ඉයර් රිසර්ච් එකක් කරනවාද? ෆයිනල් ඉයර් රිසර්ච් ප්‍රොජෙක්ට් එකේ රිසර්ච් කැප් එකක් හොයාගන්න අමාරුද? එහෙනම් ඔයා ඇවිල්ලා ඉන්නේ හරි වීඩියෝ එකට. මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ අපි සිලෙක්ට් කරලා තියෙන ටොපික් එකේ රිසර්ච් පේපර්ස් කියවලා කොහොමද රිසර්ච් කැප් එකක් හොයාගන්නේ කියලා. මම මගේ software engineering final year project එකට කරපු රිසර්ච් එක උදාහරණයක් වශයෙන් අරගෙන තමයි මේ වීඩියෝ එක කරන්න යන්නේ. මොකද්ද රිසර්ච් කැප් එකක් කියන්නේ? රිසර්ච් කැප් එකක් කියලා අතරම කියන්නේ අපිට ඒ ඩොමේන් එකට කන්ට්‍රිබියුට් කරන්න පුළුවන් දේවල්. ඒ කියන්නේ අපි කියමුකෝ දැන් මොකක් හරි අපි රිසර්ච් පේපර්ස් ටිකක් කියවගෙන යනකොට අපිට හම්බුන මොකක් හරි ප්‍රශ්නයක්. හරි ඒ ප්‍රශ්නේ අපි අනිත් පේපර්ස් වල තියනවාද කියලා බලලා අපිට ඇත්තටම ඒක ඒ ඩොමේන් එකේ තියෙන ගැප් එකක් කියලා අපිට ඒක සොල්ව් කරන්න මොකක් හරි අලුතෙන් ක්‍රමයක් ගේන්න පුළුවන්. අලුතෙන් හෝ වෙන ඩොමේන් එකේ තියෙන ඒ වර්ගෙම ප්‍රශ්නයක් විසඳු විදියක් අරගෙන ඇවිල්ලා අපේ රිසර්ච් කියන්නේ ඩොමේන් එකට ඒක කන්ට්‍රිබියුට් කරන්න පුළුවන්. ඊළඟට අපි බලන්න ඕනේ අපි කොහොමද රිසර්ච් පේපර්ස් හොයාගන්නේ කියලා. රිසර්ච් පේපර්ස් හොයාගන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් Google Scholar අනිත් එක Semantic Scholar. මම කරපු රිසර්ච් ප්‍රොජෙක්ට් එක උදාහරණයකට ගත්තොත් ඉස්සෙල්ලාම මම කරේ මට හරියන ඩොමේන් එක හොයාගත්තා. මම කරේ software engineering degree එකක්. ඒක නිසා මම data science පැත්තෙන් සම්බන්ධ රිසර්ච් ප්‍රොජෙක්ට් එකක් තෝරගත්තේ. එතකොට මගේ ප්‍රොජෙක්ට් එක ඇත්තටම මම data science ප්‍රොජෙක්ට් එකේ මම data science පැත්තේ තියෙන අලුතෙන් ඇවිල්ලා තියෙන trending වගේ තියෙන topics බැලුවා. ඒ topics වලින් තිබ්බේ generative adversarial network, semantic segmentation, automated machine learning වගේ topics. එකෙන් මම ඒ part ටික කියවලා හොයාගත්ත ඇත්තටම මට interesting වෙන topic එකක්. ඒක තමයි semantic segmentation. ඊට පස්සේ semantic segmentation මම තෝරගත්තට පස්සේ ඒක ටිකක් broad domain එකක්. අපි දැන් අපි undergraduate degree එකක් කරනකොට ඔය වගේ ලොකු domain එකකට එකපාරටම අපිට ගිහිල්ලා මොනවද contribute කරන්න බෑ ඇත්තටම. මොකද ඒ වගේ කරලා තියෙන කට්ටිය මේ ලොකු විදිහට කරනවා අපිට ඒක ඇත්තටම තේරෙන්නේ නැහැ එහෙම contributions කරන්න. ඒ domain එකේ තවත් narrow යන්න ඕනේ. තවත් narrow domains හොයාගන්න ඕනේ. ඒතකොට දැන් මම කරේ semantic segmentation එකේ මොන ෆීල්ඩ් එකද කියලා බැලුවා. ඉතින් semantic segmentation කියන්නේ අතරම එක image එකක pixels අපි machine deep learning use කරලා pixels divide කරනවා classes වලට. robots ලා හදලා ඒ robots වලට අඳුර ගන්න පුළුවන් ඒ කට්ටියගේ surrounding එක. අන්න ඒක තමයි semantic segmentation වලින් අතරම වෙන්නේ. එතකොට semantic segmentation use කරනවා agriculture එක කියන්නේ satellite images වලට වගේ ගොඩක් පැති වලට වෙනවා. මට interest එකක් තිබ්බා agriculture පැත්තට යන්න. ඒක නිසා මම agriculture පැත්තේ research papers ටිකක් කියවලා බැලුවා. ඒකත් ගොඩක් papers තියෙනවා. එතකොට තවත් අපි narrow යන්න ඕනේ. ඒක තිබ්බා මම දැක්කා මම කියවගෙන යනකොට agriculture පැත්තේ semantic segmentation of crop and weed කියලා. ඒ කියන්නේ semantic segmentation use කරනවා මෙහෙම මොකක් හරි agriculture field එකක පැල ඇටි තව එක වෙන අවශ්‍ය නැති පැල ඇටි වෙන් කරලා කොහොමද හඳුනගන්නේ කියලා. ඊට පස්සේ මේ semantic segmentation of crop and weed use කරලා ඒක එක්කෝ mechanical මේ arms වලින් අයින් කරනවා නැත්නම් මේ herbicide spray කරන. ඊට පස්සේ මම ඒ paper එක කියවුවට පස්සේ ඒක මම දැක්කා ඒකේ ගොඩාක් එහෙම research කරලා නැහැ. ඒ කියන්නේ අතන මම අන්තිම අවුරුදු 3 papers කියවලා බැලුවාම මම දැක්කේ papers 10ක් විතර තමයි ඔක්කොම papers තිබ්බේ domain එකට සම්බන්ධ. ඊට පස්සේ මම දැනගත්තා හරි දැන් මම මේකේ research gap එකක් හෙව්වොත් මට ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ඇත්තටම දැන් papers වල research gap එක ඒ කියන්නේ එතකොට මට ඔක්කොම papers කියවන්න පුළුවන් නම් ඉක්මනට මට ඒකේ හරියටම sure කරගන්න පුළුවන් මේකේ research gap එක මේකයි කියලා. දැන් මම දැන් හිතන්නකෝ මම ගොඩාක් papers තියෙන domain එකක මම හොයාගත්තා කියලා මොකක් හරි research gap එකක්. හැබැයි මම හැම paper එකක්ම කියන්න ඕනේ මේක කරලා නැද්ද කියලා බලන්න. එතකොට දැන් මට මේකෙන් ලේසි වුණා ඇත්තටම හොයාගන්න මේ domain එකේ මේ research gap එක cover කරලා නැහැ කියලා. දැන් papers ටික ඇත්තටම ඒ අන්තිම අවුරුදු 3 තියෙන papers ඔක්කොම ඒ කියන්නේ අපි ගිහලා search කරන්න ඕන Google Scholar එකේ. මම Google Scholar එකේ search කරන විදිය පෙන්නන්නම්. දැන් අපි Google එකට ගිහිල්ලා අපි Google එකේ search කරමු Google Scholar කියලා ඉස්සෙල්ලා. ඊට පස්සේ අපි Google Scholar link එකට ගිහිල්ලා මම search කරන්න යන්නේ මගේ domain එක crop and weed semantic segmentation. ඒක search කරාම papers එනවා. මේකෙදී ඇත්තටම anytime use කරන්න එපා. anytime කියන filter එක use කරන්න අන්තිම අවුරුදු 3 හෝ 4. දැන් අපි කියමුකෝ මම 2019 ඉඳන් ගන්නම්. මොකද මම කරේ 2022 ඉඳන්. එතකොට දැන් අපිට මෙතන බලා ගන්න පුළුවන් 2020 වල papers release කරලා තිනවා. දැන් අපිට මෙහෙම ගිහලා බලා ගන්න පුළුවන්. හරි අපි පළවෙනිම paper එකට යමු.
පේපර් එක ඕපන් කරගෙන මම කියලා දෙන්නම් කොහොමද අපි පේපර් එකක් ඇත්තටම කියවන්නේ කියලා. කියවන්නේ කියන්නේ මුළු පේපර් එකම කියවන්න ඕනේ නැහැ. මොකද්ද මේකේ කරන්න කියලා හොයාගන්න. අපිට ඇබ්ස්ට්‍රැක්ට් එක කියලා පාර්ට් එකක් තියෙනවා හැම පේපර් එකකම. ඒ පේපර් එක ඇබ්ස්ට්‍රැක්ට් කියන පාර්ට් එකෙන් කියන්නේ පොඩි සමරි එකක් දෙනවා. මොකද්ද මේ පේපර් එකේ කරලා තියෙන්නේ, කොහොමද කරන්නේ, අන්න ඒ වගේ පොඩි සමරි එකක් දීලා තියෙනවා. ඒතර අපිට ඒක කියවලා විතරක් හොයාගන්න පුළුවන් මේ පේපර් එක ඇත්තටම අපේ ඩොමේන් එකට සම්බන්ධද කියලා. ඒතර එහෙම තමයි දැන් පේපර්ස් කියවගෙන යන්නේ. ඔක්කොම කියවන්න ඕනේ නැහැ. මේ ඇබ්ස්ට්‍රැක්ට් එක ඇත්තටම කියලා තියෙනවා මොනවද කරන්නේ. මේ මොනවද ඒකට යූස් කරලා තියෙන්නේ. කට්ටියට ආපු ඇකියුරසි, ඒ කියන්නේ අවුට්කම් එකත් සාමාන්‍යයෙන් ලියලා තියෙනවා ගොඩක් පේපර්ස් වල. දැන් ඒක එතනින් එහෙම හොයාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කන්ක්ලූෂන් එකට ගිහිල්ලා කන්ක්ලූෂන් එක ඇත්තටම ඒකෙත් පොඩි සාරාංශයක් වගේ. ඒකට මොකද කරේ, මොනවද ඒකට දැක්ක, ඒකට කරපු අප්‍රෝච් එකකින් මොනවද ආපු ලිමිටේෂන්ස් කියන්නේ අඩුපාඩු මොනවද තියෙන්නේ, අඩුපාඩු මොනවද තියෙන්නේ, තව ඒ කට්ටියට ඉස්සරහට මොනවද මේ රිසර්ච් එකටත් ඇඩ් කරලා තව මොනවද කරන්න පුළුවන් කියලා ලියලා තියෙනවා. ඔන්න ওই දෙකෙන් තමයි අපිට හොයාගන්න පුළුවන් ඇත්තම රිසර්ච් ගැප් එක. එහෙම පේපර්ස් ඔක්කොම ඊට පස්සේ කියවුවා. මම ඊට පස්සේ ටේබල් එකක් හදාගත්තා. ඒකේ පේපර් එකේ පේපර් නේම් එක, limitations උයි suggested improvement කියලා කොලම්ස් 3ක් ගත්තා. ඒකේ මම කියවපු ඔක්කොම, ඒතර මගේ ඩොමේන් එක ඇත්තටම තිබ්බේ 10යි. 10න් මම ඔක්කොම ලියාගෙන ඊට පස්සේ ඒකේ තිබ්බ limitations උයි suggested improvements උයි එකින් එක ලියාගත්තා. මෙතන සමහර පේපර්ස් වල limitations උයි suggested improvements උයි නැහැ. දැන් ඔයාලට මම කියවන්න කියලා කියන්නේ අර abstract එකයි conclusion එකයි හැම පේපර් එකකම. පේපර්ස් වල රිසල්ට් සෙක්ෂන් කියලාකුත් තියෙනවා. කන්ක්ලූෂන් එකේ රිසල්ට්ස් දානවා. හැබැයි රිසල්ට්ස් උත් ලියලා තියෙනවනේ. ඒතර ඒ ටිකිනුත් සමහරලාට තියෙනවා. ඉතින් ඒක තනත් පොඩ්ඩක් බලන්න චෙක් කරලා මුළු එකම කියවන්න ඕනේ නැහැ. මේ රිසල්ට්ස් වලින් උයි කන්ක්ලූෂන් එකෙන් ඔයාලට හොයාගන්න පුළුවන්. ඇත්තටම limitations උයි future improvements උයි. මේකේ ඇත්තටම මේ ඩොමේන් එකේ මට හම්බුන දෙයක් තමයි මම කියවනේ අර ක්ලාසස් 3කට බෙදෙනවා කියලා. මේකේ පික්සල්ස්. හැබැයි මේකේ අපි ට්‍රේන් කරන data set එකේ එක ක්ලාස් එකක පික්සල්ස් ඇත්තටම වැඩි. එතකොට අර ඒ මොඩල් එක අඳුරගන්නේ අරක විතරයි වැඩි. ඒකේ ෆීචර්ස් විතරයි. එතකොට සාමාන්‍යයෙන් ඒකට කියන්නේ class imbalance කියලා. එතකොට දැන් මේකේ මෙතන තියෙනවා the result for correctly detected crops was 87% while 13% of crops detected as weeds mainly due to the overlapping problem between weeds. අර ඒ වගේ අර overlapping problem එහෙම අර discriminating between weeds and crops is a challenge, shows less performance which has very similar visual attributes. එතකොට අර classes similar, class imbalance අන්න ඒ වගේ ඒවා වෙද්දී ගොඩක් පේපර්ස් වල එහෙම තිබ්බා මේ දෙක අඳුර ගන්න බෑ කියලා. ඉතින් මම ඕක තමයි මගේ රිසර්ච් කැප් එක විදිහට ගත්තේ. ඔයාට මෙන්න මෙහෙම කියවලා නෝට් ඩවුන් කරාම ඔයාට බලා ගන්න පුළුවන් එක එක පේපර්ස් වල තියෙන, කියන්නේ ලිමිටේෂන්ස් වල තියෙන සමානකම්. එතකොට ඒ සමානකම් ඔයාට තීසිස් එකේ ලියනකොට අපිට ලියන්න පුළුවන් මේ පේපර්ස් ගොඩක අපිට රෙෆරන්ස් කරන්න පුළුවන් මේ පේපර්ස් ගොඩේ රිසර්ච් ගැප් එකක් තියෙනවා. ඒක නිසා තමයි මම මේ සොලියුෂන් එක ගේන්නේ මේ ඩොමේන් එකට කියලා. දැන් ඔයාට නොලෙජ් එක තියෙන්න ඕනේ. ඔයාට රිසර්ච් පේපර් එකක් කියවලා ඇබ්ස්ට්‍රැක්ට් එකයි කන්ක්ලූෂන් එකයි, ඇබ්ස්ට්‍රැක්ට් එකෙන් හොයාගන්නවා ඩොමේන් එක මොකද්ද, කන්ක්ලූෂන් එකෙන් හොයාගන්නවා මොනවද තියෙන ෆියුචර් වර්ක්, ලිමිටේෂන්ස්, තව රිසල්ට් සෙක්ෂන් එකෙන් උත් ඔයාට බලලා හොයාගන්න පුළුවන් මොනවද ඒ කට්ටියට ආපු රිසල්ට්ස්, මොනවද ඒ කට්ටියගේ ලිමිටේෂන්ස් කියලා. ඒ වගේ ඒවා හොයාගෙන ඔයාට රිසර්ච් පේපර් එකක් ඉක්මනට කියවගෙන ඔයාට දැන් පුළුවන් වෙන්න ඕනේ රිසර්ච් කැප් එකක් හොයාගන්න ඔයාගේ ෆයිනල් ඉයර් රිසර්ච් ප්‍රොජෙක්ට් එකට. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාට ලොකු දැනුමක් ආවා කියලා. ඔයාට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. බයි.